ගොඩක් ආදරෙන් පිළිගන්න ඔයාලව අත්තම්මයි මමයි YouTube channel එකට මම අද ඔයාලට අරගෙන ආවේ කලවම් පලා මැල්ලුමක් හදන විදිය කියලා දෙන්න. අපි නොහිතන ගොඩාක් ගුණ තියෙන පලා වර්ග තියෙනවා. ඉතින් අද මම මේ පලා වර්ග කීපයකුත් එකතු කරගෙන තමයි කලවම් පලා මැල්ලුම හදන්නේ. අපි එහෙනම් බලමු මේකට මම අරගෙන තියෙන්නේ මොනවද කියලා. අන්න මම අරගෙන තියෙනවා කොළ ಜಾති 9ක්. කුබෙයි කොළ, මුරුංගා කොළ, passion කොළ, මුකුණු වෙන්න, වට්ටක්කා, දලු, ඊළඟට දඹල දලු, තුඹ කොළ, කුප්පමේනියා කොළ මේ වගේ කොළ වර්ග 9ක් විතර අරගෙන 8ක් 9ක් විතර අරගෙන තියෙනවා. ඉතින් මේ ටික මේ කොළ වර්ග ටික ඔක්කොම මම හොඳට හොදලා හීනි වෙන ලියා ගන්නවා. ඊට පස්සේ මම මැටි තාච්චියක් ලිපේ තියලා ඒකට තෙල් මේස හැන්දක් වගේ එකතු කරනවා. එකතු කරලා හීනියට ලියාගත්ත අමු මිරිස් සහ රතු ලුණු ටික එකතු කරනවා. ඊළඟට මේ ටික සුවඳ එනකල් බැදුනට පස්සේ පොල් ටික එකතු කරනවා. පොල් එකතු කරලා දැන් මම කහ කුඩුයි ලුණු කුඩුයි එකතු කරලා මේක ටිකක් මලව ගන්නවා සුවඳ එනකන්. ඊළඟට ලියාගත්ත කොළ ටික මේකට එකතු කරනවා. ඊළඟට ඔයාලා ලිපේ ගින්දර අඩුවෙන්ම තියාගෙන කොළ ටිකේ පාට වෙනස් වෙන්නේ නැති විදිහට සහ අඩිය අල්ලන්නේ නැති විදිහට ඉක්මනට විනාඩියෙන් දෙකෙන් වගේ කොළ ටික මලවලා ගන්න. කොළ මැලෙවුවට පස්සේ භාජනයෙම තියන්න එපා, වෙන භාජනයකට ඔයාලා ඒක අයින් කරගන්න. මොකද නැත්තම් ඒ හට්ටියේ තියෙන රස්නෙට තවත් ඒක තැම්බිලා ඒකේ තියෙන ಗುಣ විනාශ වෙලා යන්න පුළුවන් සහ පැහැ වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට එක කොළ වර්ගයක් මැල්ලුම් වශයෙන් කනට වඩා කොළ වර්ග ගණනාවක් එකතු කරලා අපිට මේ විදිහට පුළුවන් නම් කලවම් පලා මැල්ලුමක් හදාගන්න. ඒක හරිම වටින කාරණයක්. වසවිස ගහපු කොළ වර්ග දැන් විශේෂයෙන්ම මුකුණු වෙන්න ගොටුකොළ කංකුම් වගේ දේවල් එළවලු කඩවල් වල තියෙනවා. නමුත් අපි දන්නේ නැහැ ඒවා මොන විදිහට හදනවද කියලා. නමුත් මේ විදිහට අපිට වැටේ මුරුංගා කොළ ටිකක්, ඊළඟට ගෙදර හදාගත්ත මුකුණු වෙන්න මිටක්, කුප්පමේනියා ටිකක්, ඊළඟට මේ වගේ මොණර කුඩුම්බිය ටිකක්, පැෂන් කොළ ටිකක් මෙහෙම එකතු කරලා හදාගන්න මේ කොළ මැල්ලුමේ පුදුමාකාර වටිනාකමක් තියෙනවා. ඒ වගේම තමයි අපිට බය නැතුව අපේ දරුවන්ට දෙන්න පුළුවන්. ඒ නිසා ඔයාලත් ඒ ගැන සැලකිලිමත් වෙන්න. එහෙනම් මගේ channel එක subscribe කරගෙනම යන්න. අද වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් share කරලා like එකකුත් දාන්න.